අපිට දීලා තියෙනවා x ඍණ 4 බෙදීම x සමානයි මූල x ධන 2 බෙදීම මූල x. අපෙන් අහන්නේ x ධන 4 බෙදීම x ගේ අගය. අපිට මේකේ x ලියන්න පුළුවන් මූල x ගේ වර්ගය කියලා. එතකොට x ඍණ 4 බෙදීම x ලියන්න පුළුවන් මූල x ගේ වර්ගය ඍණ 4 බෙදීම මූල x ගේ වර්ගය කියලා. එතකොට එනවා මූල x ගේ වර්ගය ඍණ 2 බෙදීම මූල x ගේ සම්පූර්ණ වර්ගය සමානයි මූල x ධන 2 බෙදීම මූල x. අපිට වම් පැත්ත බලුවම පේනවා වර්ග දෙක අන්තරයක් තියෙන එක. එහෙනම් අපිට ලියන්න පුළුවන් වර්ග දෙක අතරේ මූල x ධන 2 බෙදීම මූල x වතාවක් මූල x ඍණ 2 බෙදීම මූල x සමානයි මූල x ධන 2 බෙදීම මූල x. දෙපැත්තේ මූල x ධන 2 බෙදීම මූල x තියෙනවා. ඒක සුළු කරොත් දෙපැත්තට කැපෙනවා. එතකොට එනවා මූල x ඍණ 2 බෙදීම මූල x සමාන වෙනවා 1ට. අපි දැන් මේක දෙපැත්තම ආපහු වර්ග කරගමු. එතකොට එනවා මූල x ඍණ 2 බෙදීම මූල x ගේ සම්පූර්ණ වර්ගය සමානයි 1 වර්ගයට. ප්‍රසාරණය කරාම එනවා මූල x ගේ වර්ගය කියන්නේ x ධන 2 බෙදීම මූල x ගේ වර්ගය කියන්නේ 4 බෙදීම x ඍණ දෙවාරයක් මූල x වතාවක් 2 බෙදීම මූල x සමානයි 1 වර්ගය 1යි. 2යි මූල x වතාවක් 2 බෙදීම මූල x ගේ මූල x ට මූල x සුළු වෙනවා. එතකොට එනවා x ධන 4 බෙදීම x ඍණ 4 සමානයි 1යි. එහෙනම් එනවා x ධන 4 බෙදීම x සමානයි 5යි. එහෙනම් අවසාන පිළිතුර x සමානයි 4 බෙදීම x කියන්නේ 5යි.